හරි මේ අලුත්ම විග්‍රහයක සාදරයෙන් පිළිගන්නවා අද අපි කතා කරන්න යන්නේ ඇත්තටම අපේ ජීවිතවලට සමීපතම මාතෘකාවක් ගැන. ඒ තමයි සමාජ මාධ්‍යයේ තියෙන මේ පුදුමාකාර ද්විත්ව ස්වභාවය. සරලවම කිව්වොත් ඩිජිටල් වේදිකාවල තියෙන හොඳ සහ නරක කොහොමද අපිට බලපාන්නේ කියන එක ගැන අපි අද ගැඹුරින් විශ්ලේෂණය කරලා බලමු. අද අපේ න්‍යායපත්‍රය දිහා බැලුවොත් මේක ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. පළවෙනියටම සමාජ මාධ්‍යයේ ධනාත්මක බලපෑම් ඊට පස්සේ එහි ඍණාත්මක බලපෑම්. එහෙනම් අපි මුලින්ම පළමු කොටසට යමු. ඒ තමයි සමාජ මාධ්‍යයේ ධනාත්මක බලපෑම්. එහෙමත් නැත්නම් අපිට ලැබෙන වාසි. ඉතින් මූලාශ්‍රවලට අනුව එදිනදා අන්තර්ජාලය පාවිච්චි කරන අපිට ලැබෙන ප්‍රධාන වාසි 4ක් මෙතනදී හඳුනාගෙන තියෙනවා. සක්‍රීය ග්‍රාහකයෙක් වීම, නිර්මාණශීලීත්වය බෙදා ගැනීම, අධ්‍යාපනික ප්‍රයෝජන සහ සමාජ සම්බන්ධතා වර්ධනය කර ගැනීම කියන මේ කරුණු 4 ගැන අපි එකිනෙක පැහැදිලි කරගමු. පළවෙනි එක තමයි අපිව සක්‍රීය ග්‍රාහකයන් බවට පත් කිරීම. ඉස්සර ටීවී එකක් බලනවා වගේ පත්තරයක් කියවනවා වගේ නෙවෙයි. දැන් අපිට නිකම්ම බලාගෙන ඉන්න ඕනේ නැහැ. අපිටත් පුළුවන් අදහස් දක්වන්න, තොරතුරු බෙදා ගන්න. ඒ කියන්නේ අපිත් දැන් මේ තොරතුරු ජාලයේ සක්‍රීය කොටස්කරුවන් වෙලා ඉවරයි. මේ සක්‍රීය බව නිසාව ලැබෙන ඊළඟ වාසිය තමයි පුද්ගල නිර්මාණශීලීත්වය එළියට දාන ලැබෙන අවස්ථාව. හිතලා බලන්න තමන්ගේ කලා හැකියාවක් ලියපු කවියක් එහෙමත් නැත්නම් අලුත් අදහසක් ලෝකෙම ඉන්න මිනිස්සු ලක්ෂ ගාණක් එක්ක තත්පර කිහිපයකින් බෙදා ගන්න මීට කලින් කවදාවත් අපිට මෙහෙම අවස්ථාවක් තිබුණේ නැහැ නේද? මේක ඇත්තටම පුදුමාකාර හැකියාවක්. තුන්වෙනි කාරණය තමයි අධ්‍යාපනයේට ලැබෙන රුකුල. දැන් සමාජ මාධ්‍ය කියන්නේ හුදෙක්ම විනෝදයට විතරක් තියෙන දෙයක් නෙවෙයි. අලුත් දේවල් ඉගෙන ගන්න, දැනුම බෙදා ගන්න සහ අධ්‍යාපනික කටයුතු පහසු කරගන්න මේවා පාවිච්චි වෙනවා. ඒක නූතන අධ්‍යාපන ක්‍රමයට ලොකු ආලෝකයක්. අවසාන ධනාත්මක කාරණය සමාජ සම්බන්ධතා ගොඩනැගීම. රටවල් මහද්වීප හරහා තියෙන දුර දැන් ප්‍රශ්නයක් නෙවෙයි. එකම දේවල් වලට කැමති අය එකතු වෙලා ප්‍රජාවන් හැදෙනවා, පරණ යාළුවෝ ආයෙත් මුණ ගැහෙනවා. මේ ජාලා හරහා මිනිස්සු අතර තියෙන බැඳීම් වෙනදාට වඩා ගොඩක් පුළුල් වෙලා තියෙනවා. ඒත් ඔය ඔක්කොම හොඳ දේවල් අස්සේ අපි හිතන්න ඕන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ තරම් බලගතු sannivedana මෙවලමක් වැරදි විදිහට පාවිච්චි කළොත් මොකද වෙන්නේ? අන්න එතනදී තමයි අර අපි කලින් කියපු කාසිය අනිත් පැත්ත අපිට දකින්න ලැබෙන්නේ. තුන්වෙනි කොටසින් අපි කතා කරන්නේ අන්නේ ඍණාත්මක බලපෑම් ගැනයි. ඩිජිටල් ලෝකයේ තියෙන මේ අඳුරු පෙතිකඩ දිහා අපි කිසිම පක්ෂපාතීත්වයක් නැතුව යථාර්ථවාදීව බලන්න ඕනේ. කලින් කතා කරපු ඒ ලස්සන කතාවට හාත්පසින්ම වෙනස් දැඩි ඍණාත්මක ප්‍රතිවිපාක 4ක් අපේ මූලාශ්‍ර වලින් පැහැදිලිවම පෙන්වලා දෙනවා. සයිබර් හිරිහැර, ව්‍යාජ තොරතුරු, පුද්ගල අපහාස සහ පෞද්ගලිකත්වයේ ගැටලු. මේවා අද අපේ සමාජයේ නිතරම කතාබහට ලක් වෙන දේවල්. ඉතින් මේ ගැන පැහැදිලි අවබෝධයක් තියාගන්න එක ඇත්තටම අත්‍යවශ්‍යයි. මෙතන තියෙන පළවෙනිම ඒ වගේම බරපතලම ගැටලුවක් තමයි සයිබර් හිරිහැර සහ අපරාධ. මේකෙදි වෙන්නේ මේ ඩිජිටල් තිරයක් පිටිපස්සේ හැංගිලා, ඒ කියන්නේ තමන් කවුද කියලා පෙන්වන්නේ නැතුව අනිත් අයට තර්ජනය කරන එක, බියගන්වන පණිවිඩය යවන එක, මේ වගේ දේවල් දැන් හරිම බහුලයි. මේකෙන් වින්දිතයන්ට කොච්චරනම් මානසික පීඩනයක් විඳින්න වෙනවද කියන එක වචනෙන් කියන්න බැරි තරම්. ඊළඟට අපි දෙවෙනි ප්‍රධාන ගැටලුව සංසන්දනය කරලා බලමු. ඒ කියන්නේ තහවුරු කරපු ඇත්ත තොරතුරු වලට වඩා කිසිම පදනමක් නැති බොරු කටකතා ලැබුගින්නක් වගේ වේගෙන් පැතිරෙන එක. නිකමට හිතන්න සෞඛ්‍ය ගැන වැරදි තොරතුරු කොච්චර ඉක්මනට ෂෙයා වෙනවද? ඒකෙන් සමාජය ඇතුලේ ඇතිවෙන්න පුරුවම් අනවශ්‍ය කලබලය ගැන අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. ඒ වගේම තමයි පුද්ගල අපහාස කියන එක. මේකත් මාරම දරුණු තත්ත්වයක්. ඇත්ත නැත්ත හොයන්නේ බලන්නේ නැතුව දාන එකම එක ද්වේෂ සහගත පෝස්ට් එකකින් එහෙමත් නැත්නම් සංස්කරණය කරපු ව්‍යාජ ෆොටෝ එකකින් මිනිස්සෙක් අවුරුදු ගාණක් තිස්සේ ගොඩනගාගත්තු කීර්තිනාමය තප්පර ගාණකින් සම්පූර්ණයෙන්ම කුඩුපට්ටම් වෙලා යන්න පුළුවන්. සුරුණාත්මක බලපෑම් වල අවසාන කරුණු හැටියට තියෙන්නේ පෞද්ගලිකත්වයේ පියවන්න මතුවෙන බරපතල ගැටලු. ඇත්තටම අපි අන්තර්ජාලයට දාන්න හැම දෙයක්ම සදාකාලික ඩිජිටල් සලකුණු නැත්නම් ඩිජිටල් ෆුට්ප්‍රින්ට් එකක් විදියට ඉතුරු වෙනවා. මේ නිසා අපි අතිශය සංවේදී පෞද්ගලික දත්ත වෙනත් අය අතටපත් වෙලා අනන්‍යතා සොරකම් කිරීම වගේ දේවල් සිදු වෙන්න ලොකු අවධානයක් තියෙනවා. අපි මේවා පාවිච්චි කරද්දී අපේ පෞද්ගලික දත්ත සහ තොරතුරු කොයිතරම් දුරට ආරක්ෂිතද කියන එක අද වෙනකොට ලෝකෙ පුරාම කතාබහට ලක් වෙන ඉතාමත් සංකීර්ණ සහ බරපතල ගැටලුවක් වෙලා තියෙනවා. හතරවෙනි කොටස නිගමනය. හරි. අපි දැන් මේ කතා කරපු එකිනෙකට සම්පූර්ණයෙන්ම වෙනස් කාරණා ඔක්කොම එකතු කරලා සමස්ත චිත්‍රය මොකක්ද කියලා තේරුම් ගමු. අපි දැක්කා අධ්‍යාපනය, නිර්මාණශීලීත්වය වගේම අලුත් සම්බන්ධතා ගොඩනගන්න සමාජ මාධ්‍ය කොච්චර වටිනවද කියලා. ඒක එක පැත්තක්.
හැබැයි අනිත් පැත්තෙන් සයිබර් හිරිහැර, ව්‍යාජ තොරතුරු සහ පෞද්ගලිකත්වයේ නැතිවීම වගේ කවදාවත් බැහැර කරන්න බැරි විශාල ඩිජිටල් අවදානමකුත් තියෙනවා. මේක හරියට තරාදියක දෙපැත්ත වගේ. ඉතින් අපි හැමෝම කල්පනා කරලා බලන්න ඕන ලොකුම ප්‍රශ්නේ මේකයි. මේ ඩිජිටල් අවකාශය ඇතුලේ තියෙන මේ බරපතල අවදානම් වලින් බේරිලා කොහොමද අපි අර කියපු වටිනා ප්‍රතිලාභ විතරක් ආරක්ෂිතව ලබාගන්නේ? මේක අපි හැමෝම එකතු වෙලා විසඳ ගන්න ඕන අභියෝගයක් නේද? මේ විශ්ලේෂණයත් එක්ක එකතු වුණු සැමට බොහොම ස්තුතියි. තවත් මේ වගේම හරවත් මාතෘකාවකින් ආයෙත් හමු වෙමු.